iPhone ඔබ එකතුලා ඉන්නේ SL Geek Team channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් විවිධ හේතු කාරණා මත අපි use කරන iPhone එකේ black screen එක එන අවස්ථා තියෙනවා. විශේෂයෙන්ම අලුතෙන් software updates කරද්දී මේකේ black screen එන වෙලාවල් සහ සමහරවිට iPhone එකේ කිසිම response නැහැ. මේක charge එක ඇහුවත් එහෙම නැත්නම් මොන විදියකටත් මේක වැඩ කරන්නේ නැහැ. මේක සම්පූර්ණ black screen එකක් තියෙන සම්පූර්ණම unresponsive. ඉතින් මේ ප්‍රශ්නේ විසඳගන්නේ කොහොමද කියලා ඔයගොල්ලෝ නිතරම මගෙන් අහලා තියෙනවා. මේකෙන් මම කලිනුත් වීඩියෝස් කීපයක් හදලා තියෙනවා. ඒ වගේම තවත් software ගැන තමයි අද මම මේ වීඩියෝ කතා කරන්නේ. ඊට අමතරව තවත් scenarios තමයි ගොඩක් වෙලාවට Apple iPhone එකක් Apple logo එකේ stuck වෙන වෙලාවල් තියෙනවා. මේ Apple logo stuck වුණාමත් සමහරක් වෙලාවට මොකද කරන්න කියලා හිතා ගන්න විදියක් නැහැ. මේක fix කරගන්නේ කොහොමද කියලා හිතා ගන්න බැරි වෙලාවල් තියෙනවා. සමහරක් විට විවිධ modes වලදී හිර වෙන වෙලාවලුත් තියෙනවා. ඉතින් මේ හැමදේම fix කරගන්න පුළුවන් software එකක් තමයි අද මම අරන් ආවේ. මේක තමයි Tenacioලාගේ reiboot කියන්නේ. ඉතින් මම ගාතින මේ software එක install කරලා ඉතින් මම අද කතා කරනවා කොහොමද මේ software එක මේක use කරන්නේ කොහොමද මේක install කරගෙන කොහොමද මේක හරියට පාවිච්චි කරන්නේ කියලා වීඩියෝ වලට දරගන්න share කරනවා වගේ පළලතර තමයි subscribe button press කරලා ඉස්සරහට මම දෙන වීඩියෝස් ගානම ගෙන ගන්න හැකියාව තියෙනවා. අපල description එකේ දාලා තියෙනවා Tenacia reiboot software එකේ home page එකට යන බලන්න link එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේ page එකේ Tenacia reiboot Mac කියලා මගේ එකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේක ඔයාලට Windows version එකකුත් බලා ගන්න හම්බ වෙනවා. Number 1 free iOS system repair and recovery software. ඔව් මේ software එකේ free version එක සහ paid version එකක් තියෙනවා. මේකේ versions දෙකක් තියෙනවා. free version එක කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. ඔයගොල්ලෝ සල්ලි දීලා ගන්න පුළුවන් version එක කරන්න පුළුවන් වැඩ ටිකක් තියෙනවා. මම ඒ වගේට කියන්න. මේ software එකේ free version එකේ ඉන feature එකක් විතර ඔයාලට පුළුවන්කම තියෙනවා. recovery mode එකට enter වෙන්න සහ exit වෙන්න. මේක සැහැණ වෙතක මොකද සමහරක් වෙලාවට iPhone එකක් කොහොමද recovery mode එකට switch කරගන්නේ සහ recovery mode එකෙන් ඉවත් කරන්න කියලා වෙලාවකට සෑහෙන ප්‍රශ්නයක් වෙනවා. model wise වෙනස් වෙන YouTube tutorials වල ඉන්නවා. නමුත් මේ software එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට one click මේ වැඩේ කරගන්න හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි repair 150 plus iOS, iPad OS, tvOS, Mac OS, Mac Apple වල හැම ecosystem එකේ තියෙන product එකකටම ගැලපෙන්න මේ product එක design කරලා තියෙනවා. ඉතින් මෙතන ඕනම issue එකක් Apple logo එක stuck වෙන එකක් වෙනවා, black screen මේ වගේ විවිධ දේවල් data loss එකක් නැතුව ඔයාලට fix කරගන්න හැකියාව තියෙනවා. ඒක iOS, iPad OS, Mac OS downgrade සහ upgrade වලත් ඔයාලට කරන්න හැකියාව තියෙනවා මේ software එක පාවිච්චි කරලා. මීට අමතරව password එක වගේ අතින් නැති වුණොත් මේක ඔයාලට reset කරගන්නත් අවස්ථාව මේ software එකේම ලබා දීලා තියෙනවා. ඉතින් මේ වගේ විවිධ දේවල් තවත් එක errors fix කරගන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. මේ page එකේ තවදුරටත් පළලට යද්දී AI powered repair කියලා සඳහන් කරලා තියෙනවා. fix කරගන්න පුළුවන් කියලා 150කට වඩා එක issues මෙතන මේ විවිධ issues වර්ග සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තවදුරටත් ඔයගලට පෙළ ඇති recovery mode එකට enter වෙන්න exit වෙන්න මෙතන පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. මේ වගේ විවිධ repairing options තව බලා ගන්න හම්බ වෙනවා. මේ වගේ ගොඩාක් දේවල් එක්ක තමයි මේ tool එක අපි ගාවට එන්නේ. ඉතින් මෙතන තියෙන download button එකට press කරලා මම මේක download කරගන්නවා. මේ software එක download වුණාට පස්සේ මම ගාව තියෙන Mac එකක් නිසා මට ගොඩක් පාස්වෙන් මේක drag and drop කරලා install කරන්න හැකියාව තියෙනවා. මේ විදිහට Tenacia reiboot software එක මගේ computer එකට install කරලා තියෙනවා. ඒ වගේම මට පේනවා මගේ iPhone එක completely unresponsive මේ වෙද්දි. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී මම කතා කරන්නේ කොහොමද මේ වගේ දේවල් fix කරන්න කියලා. software එකේ මේ interface එක බලා ගන්න අපිට කෙලින්ම ලොකු start repair button එකක්. ඊට අමතරව recovery mode එකට enter exit වෙන buttons, ඒ වගේම iOS upgrade downgrade, ඒ වගේම one click reset වගේ more features කියලා options ගන්නවත් තියෙනවා. මුලින්ම මම කරන්නේ USB cable එක පාවිච්චි කරලා USB data cable එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක මගේ කම්පියුටර් එකත් එක්ක මුලින්ම connect කරගන්න. දැන් මම මේ software එක install කරලා තියෙන්නේ. මේක install කරගත්තට පස්සේ පොඩි වෙලාවක් ඇතුළත මට බලා ගන්න පුළුවන් මේ software එකෙන් මගේ තියෙන iPhone එක identify කරගන්නවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් මගේ දැන් use කරන iPhone එකේ model එක. ඒ වගේම මෙතන device direction කියලා තව section එකක් තියෙනවා. මොන හරි ප්‍රශ්නයක් වුණොත් ඔයගලන්ට මෙතන option එකක් තියෙනවා. මට අවශ්‍ය නම් පුළුවන් recovery mode එකට enter වෙන මේ enter කියන button එකට press කරනවා මම දැන්. ඉතින් මම recovery mode එකට enter button එකට press කරා. දැන් ඔයාලට පේන්නේ තප්පර ගානක් ඇතුළත ෆෝන් එක recovery mode එකට වැටලා තියෙනවා. මේ software එක වැටලා තියෙනවා enter recovery mode successful කියලා මම okay කරනවා. අවසර මම මේක exit කරනවා. ඉතින් මෙන්න මේකේදී අර ගොඩක්ම minor issues fix කරගන්න පුළුවන්. කිසිම data loss වීමක් නැත්. මම හිතන්නේ 5 seconds 10 seconds විතර යන්නේ. ඉතාමත් ඉක්මනට අපිට මේකේ තියෙන minor issues ටික ඔක්කොම fix කරගන්න පුළුවන්. one click recovery mode එකට enter වෙන්න පුළුවන්. ඉතින් සමහර lag වෙනවා නම් shut down වුනේ නැත්නම් recovery mode එකේ stuck වෙනවා නම් මේ වගේ මොනවා issue එකක් තියෙනවා නම් ඔයාලට පේන සාමාන්‍ය විදිහට මමගේ iPhone එක use කරන්න පුළුවන්කම තියෙනවා. සම්පූර්ණයෙන්ම කිසිම ප්‍රශ්නයක් නැතුව මගේ phone එක on වෙන්නේ නැතුව තිබ්බොත් අර මම කලින් විදිහට freeze වෙලා වගේ තිබ්බොත් එහෙම නැත්නම් black screen එකක් වගේ ඇවිල්ලා තිබ්බොත් විවිධ scenarios වලට එක clicks දෙකකින් ඇතරම මේ ප්‍රශ්නේ විසඳ ගන්නවට හැකියාව තියෙනවා. දැන් මෙතනින් එහාට ගියාට පස්සේ ටිකක් serious ප්‍රශ්නයක් තියෙනවා. මෙතන දුවට හැකියාව තියෙනවා බලා ගන්න කොළපාට බටන් එකක් තියෙනවා. repair 150 plus issues කියලා මෙතන තියෙනවා. මෙන්න මෙතන දුවට කරන්න තියෙන නැවත මේ විදිහට USB cable එක connect වෙලා තියෙද්දිම මෙතන බටන් එකක් තියෙන start repair කියලා. මේ start repair කියන බටන් එකට press කරන්න විතරයි තියෙන්නේ. දැන් ඊට පස්සේ getting firmware version කියලා මේක load වෙන පටන් අරගෙන මගේ phone එකට අදාළ firmware එක පෙන්වනවා. ඉතින් තේරුම් ගන්න ඕනේ තමයි මෙතන ඉඳන් ගොඩක් වෙලා data නැතිවීමක් සිද්ධ වෙනවා. නමුත් හැබැයි
මේක හරහා වගේ ෆෝන් එකේ තිබිච්ච ප්‍රශ්න සම්පූර්ණයෙන් විසඳ ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් ඒකත් එක්ක මේ ෆෝන් එක වඩ බලන්න මෙහෙම ගොඩක් පාසෙන් ඩවුන්ලෝඩ් බටන් එකට ප්‍රෙස් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. මේකට නම් GB පොඩි ගාණක් යනවා. හැබැයි මම හිතන්නේ ෆෝන් ෂොප් එකකට ගිහලා ලොකු ප්‍රයිස් එකක් දීලා මේක කරනවට වඩා මේකෙදි ගොඩක් රීසනබල් ප්‍රයිස් එකකට මේ වැඩේ කරගන්න පුළුවන්කම තියෙනවා. ගොඩක් පාසෙන් මේ ෆර්ම් එක ඩවුන්ලෝඩ් කරලා ඔයගලන්ට මේ ෆෝන් එකට ඒ ෆර්ම් එක ඉන්ස්ටෝල් කරලා ගොඩක් පාසෙන් නැවතත් ඔයාලට වැඩ කරන තත්ත්වයට අරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට iPhones වල ඔටෝ බෑකප් වෙන නිසා ගොඩක් වෙලාවට ඒකේ තියෙන දේවලුත් එක්කම අපිට ආපුසර මේ බෑකප් එක අරගන්න හැකියාව ලැබෙනවා. ඊට අමතරව අප ඔයගලන්ට තවදුරටත් බලා ගන්න පුළුවන් iOS downgrade සහ upgrade කරන options තියෙනවා. ප්‍රධාන විදිහටම ඔයාලට iOS downgrade කරගන්න පුළුවන්කම තියෙනවා. මෙතන දැන් data loss එකක් වෙනවා. ඒක වගේම latest version එක නෙමෙයි නම් ඔයාලට අලුත් version එකට මොනවා හරි reason එකක් නිසා upgrade කරගන්න බැරි නම් මෙතනදී ඔයගලන්ට manually මේක මේ software එක through upgrade කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයගලන්ට තවදුරටත් one click reset option එක බලා ගන්න හම්බෙනවා. ඔයගලන්ට මේ phone එකේ click එකෙන් reset කරගන්න වගේම factory reset කරන්න options දෙකක් දීලා තියෙනවා. මොනවා හරි හේතුවක් නිසා මේ phone එක වලට reset කරගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නේ මේ software එක හරහා විසඳ ගන්න හැකියාව තියෙන. අවසාන වශයෙන් more features හරිද ඔයගලන්ට විවිධ දේවල් උදාහරණයක් විතර iOS beta use කරන මේකේ තියෙන issues ඒ වගේම macOS වල තියෙන issues ඒ වගේම විවිධ අපිට iTunes වල බලා ගන්න හම්බෙන විවිධ errors මේ වගේ දේවල් ඒ වගේම backup restore options පවා මේ software එක ඇතුලේ bundle වෙලා ඇවිල්ලා තියෙනවා. ඒ වගේ අවසාන ශේවාට බලා ගන්න පුළුවන් unlock iOS screen කියලා option එකකුත් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් ඔයාගේ screen එකේ password එක මතක නැත්නම් මෙන්න මේක පාවිච්චි කරලා ඔයාලට ඔයාගේ device එකේ password එක ඉවත් කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මම අද කතා කරන්නේ Tenoshaලාගේ reiboot ගැන. මේ කියන්නේ හැම විස්තරයක්ම මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ ගිහලා check කරලා බලන්න පුළුවන්. ඉතින් මම ගොඩක් recommend කරනවා මේ software එක try කරලා බලන්න. ගොඩක් වෙලාවට iPhone එකක් fix කරගන්න ගොඩක් expensive. හැබැයි මේ software එක පාවිච්චි කරලා අපිට මේ වැඩේ ගොඩක්ම පහසුවෙන් කරගන්න හැකියාව ලැබෙනවා. ඉතින් යාළුවෝ දැනන්න මේ වීඩියෝ share කරන්න මගේ පළතුරු තුමට subscribe button එක press කරලා ඉස්සරහට මම දාන වීඩියෝස් සහ ගාඩම් ගෙන්න ගන්න පුළුවන්. අපි ආයතන තුරේ ගියාම මේක. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.